hello welcome කියලා පිළිගන්නවා රනාස් ගැජට් YouTube channel එකත් එක්ක තුල ඉන්න යාළුවෝ හැමෝම ඕන්න ඉතින් අදත් අලුත් unboxing video එකක් කරන් අපි ආවේ. ඉතින් අද අපි unbox කරන්න යන්නේ තවත් අලුත් model එකක්. ඒ කිව්වම die cast model එකක්. ඉතින් අද අපි unbox කරන්න යන්නේ මෙන්න මේ Formula 1 die cast model එක. ඉතින් මේක ගැන කතා කරොත් මේක RB18 කියන die cast model එක. ඉතින් මේක ඇත්තටම කිව්වොත් RB18 කියන්නේ මේක Red Bull Racing ලගේ model එකක්. ඔයගොල්ලෝ Formula 1 fan කෙනෙක් ඔයගොල්ලෝ දන්නවා Oracle Red Bull Racing කියන team එක ගැන. ඉතින් ඒ team එකේ ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ Max Verstappen සහ තමයි mainly race පදින්නේ. ඉතින් මේකේ 2023 version එක තමයි මේ RB18 කියන model එක. ඉතින් ඒකේ අනුරුවක් තමයි මම අද unbox කරන්න යන්නේ. ඉතින් මේක තමයි box එක. මම මේක කෙලින්ම China වලින් තමයි order කරේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඉතින් මේ ඉස්සරහා ලස්සනට මෙතන ඒගොල්ලන් brand එක වගේම මේකේ 143 scale එකේ කියලා තියෙනවා. ඒතර මෙතන RB18 කියලා තියෙනවා ඔයගොල්ලන්ට පේනවා ඇති. එතකොට මෙතන තියෙනවා race Oracle Red Bull Racing කියලා තියෙනවා. මෙතන තියෙනවා මේ ක්‍රීඩකයන්ගේ ඉමේජස් දෙකක් තියෙනවා. මෙතන Max Verstappen ගේ ඉමේජ් දෙකක් තියෙනවා ඔයගොල්ලන්ට පේනවා ඇති. ඉතින් අපි බලමු මේක unbox කරලා කොහොමද මේ කාර් එක මේ box එක ඇතුලේ තියෙන්නේ කියලා. ඉතින් අපි මුලින්ම මේක unbox කරගමු. unbox කරගන්න ලේසියෙන් අපිට පුළුවන් මෙතනින් මෙහෙම box එක පරිස්සමෙන් අරගන්න. අපි බලමු මේක අරගන්න. හරි. ඊට පස්සේ අපිට මෙන්න මෙහෙම box එකෙන් ගන්න පුළුවන් කායක එළියට. box එක අපි පැත්තකින් තියාගමු. box එක ඇතුලේ වෙන මොකුත් නැහැ. හරි. box එකෙන් ගත්තට පස්සේ ඔයගොල්ලන්ට පේන්නේ නැති මෙන්න මෙහෙම තමයි අපේ RB18 Red Bull Formula 1 කායක තියෙන්නේ. ඉතින් මේක මෙන්න මෙහෙම යටින් ඇණයක් දාලා තමයි මේකට සවි කරලා තියෙන්නේ. ඉතින් අපි මම දැනට මේ ඇණේ ගලවන්න යන්නේ නැහැ. මොකද මම මේක box එකත් එක්කම මේ කායක තියාගන්න තමයි මගේ බලාපොරොත්තු. ඉතින් මම ඒක ඒ විදිහටම තියාගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති කායක ගැන කතා කරොත් ඇත්ත RB18 ෆෝමියුලා කාර් එකට ඉතාම සමානව හැම ඩීටේල් එකක්ම හොඳටම මේකේ සඳහන් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට පේන්නේ නැති ඩ්‍රයිවර් ඩිපාර්ට්මන්ට් එකේ ඉඳන් එතකොට එතන Oracle එතකොට මෙන්න මේ සෙට් එකේ හැම දෙයක්ම ඉතාම ක්වොලිටියට කරලා තියෙනවා. මේ ඔයගොල්ලෝ වෙනද මේ ටයර් වල පවා ඒ තියෙන ඩීටේල්ස් ඒ විදිහෙන් පෙන්නලා තියෙනවා. ඉතින් මේක මගේ මොඩල් කලෙක්ෂන් එකට අලුතෙන් ඇඩ් වෙන මොඩල් එකක්. ඉතින් මම තව ඉදිරියට මේ වගේ තව මොඩල් කීපයක්ම ගේන්න බලාපොරොත්තු වෙනවා. අත සමහර ඒවා මගේ එන ගමන් තියෙනවා. ඉතින් මේක තමයි අද මම අන්බොක්ස් කරේ මේ Red Bull Racing team එකේ Formula කාර් එක. ඉතින් ඔයගොල්ලන්ට මේක මිලදී ගන්න පුළුවන් China හරහා වෙබ් අඩවි හරහා. මම ඔය වඩවල නම් සඳහන් කරන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් වෙබ් සර්ච් එකක් කරලා මේවා හොයාගන්න. ඉතින් ලංකාවේ ටිකක් මිල අධිකයි මේවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් China වලින් ඩිරෙක්ට් ගෙනල්ලා මේවා මිලදී ගන්න. ඉතින් මේක තමයි මම අද අන්බොක්ස් කරේ. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි හමු වෙමු. ඉතින් තව ඉදිරියට මම මේ වගේ තව වීඩියෝ කීපයක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මගේ වීඩියෝ ලයික් කරන්න, subscribe කරන්න. අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. bye.